ආහාර සුප සිද්ධ වේවා සියලුම දෙනාට ප්‍රාණය සකසමින් එන වායුව අපි අදගන්නේ අපි උරාගන්නේ පෙනහළු මාර්ගයෙන්. දුරු මේ පෙනහළු ශක්තිමත් වීම සඳහා ඒ નિયમિત ක්‍රියාකාරකම් සිදු කරනට අමතරව අපිට පුළුවන් ශ්වසන අභ්‍යාස ටිකක් සිදු කරන්න. ඒ අභ්‍යාස එකතු කරන්නට කලින් අපිට පුළුවන් සකසා ගන්න සතියකට වතාවක් වුණත් මේක හොඳයි. පොඩි දූමයක් ඒ දුම සඳහා අපිට ගිනි අඟුරු ඒ ගිනි අඟුරු මතට අපි දානවා පාවට්ට දළු ටික ඊට අමතරව පිප්පිලි දළු ටික කොළ ටික කරල් ටික ඒ වගේම එළු මල හෙවත් එළු බෙටි යොදලා අපි මේ ටික සකසගෙන මේ දූමය මේ වැදෙන යා සාමාන්‍ය අප ඇති දුරකින් මේක තියාගන්න පුළුවන් සුලම් පහර දිගේ ඒ පළවෙනි ව්‍යායාමයේ වශයෙන් අපිට හඳුන්වන්න පුළුවන් වෙන්නේ ශ්වසන අභ්‍යාස සඳහා දීර්ඝ ශ්වසනය. දිගු කාලීන අපි ශ්වසනය අරගන්නවා. කොහොමද දිගු කාලීන ශ්වසනය ගන්න සාමාන්‍යයෙන් මේ ආයතන මේක දිගු ආකාරයෙන් කරන්න පුළුවන්. දිගු වෙලාවක් කරනවා නම් හොඳයි. සමුද්‍රය ආසන්නයේ මුහුදේ සුළඟ එනවා වගේ. ඒ කියන්නේ මුහුදු හුලං යන එන ආකාරයෙන් නොකඩවා පවත්වනවා වගේ ශ්වසනය අපිට එහෙට යවන්න පුළුවන් නැවත එවන්න පුළුවන් එළියට පෙනහළු වතුරට කරන දීර්ඝ ලෙස කරන ශ්වසනය. ඊළඟ එක වශයෙන් තෝරගන්න පුළුවන් මේ කාලයේදී කොයි කාලෙත් ගැළපෙන දෙයක් තමයි බ්‍රස්ස සුස්ම ගැනීමේ ක්‍රමවේදයක්. ඒක හඳුන්වනවා කපාලභාති යන නමින් තමයි හඳුන්වන්නේ. කපාලභාති කියන ක්‍රම. එහිදී අපි ශ්වසනය සමග උදරයේ ද ඇකිලීම පිම්බීම මදක් වේගයෙන් කරනවා. මේ ආරම්භ වෙන්නේ පැහැදිලි අපි ආරම්භ වෙන්නේ ඉතා කුඩා ස්ථානයකින් කුඩා වේගයෙන් පටන් ගන්න වැඩි කරමින් ඉහළට ගෙනෙමින් පහළට එකතු කර ගන්න ඕන. මේක කාලයක් පුහුණුව මගින් ඉතා සාර්ථකව කරන්න පුළුවන් ප්‍රස්ව හුස්ම කෙලන ව්‍යායාමයක් වශයෙන් අපිට දැක ගන්න පුළුවන්. අපි ඒ සිදු කරමු. ඊළඟට අපිට බලාපොරොත්තු වෙන්න පුළුවන් මේ වගේම ප්‍රාණය ඇති කරන ප්‍රාණ ශක්තිය ඇති කරන හෘදය ආශ්‍රිතව ලේ ගමනින් ප්‍රසිද්ධ කරන මේ නාඩි පද්ධතිය. මේ නාඩි පද්ධතිය සුද්ධ කරනවාට අපි කියනවා නාඩි ශුද්ධි. නාඩි ශුද්ධි කියන ශ්වසන ක්‍රමවේ සිදු කිරීමට අපි ලෑස්ති වෙන්නේ. ඒ සඳහා පළමුවෙන් නාසය පිරිසිදු කරගත යුතුයි. නාසය මේ ආකාරයෙන් පිරිසිදු කරගත්තට පස්සේ ඔබට නාසයේ සිරවීම් සුළඟ සිරවීම් වායුධාරා සිරවීම් නැති වෙනවා. ඒ නැති වුණාට පස්සේ අපි මෙන්න මේ ආකාරයෙන් දකුණු හස්තය අරගෙන මෙහි සුලගිල්ලත් වෙදගිල්ලත් ඉතුරු කරලා අනිත් ඇඟිලි දෙක නවනවා. මහපොතගිල්ලත් ඒ ආකාරයෙන් තියාගන්නවා. ඉන්පසු මේ අයුරින් මේ නාඩි ශුද්ධිය අපිට කරන්න පුළුවන් ශ්වසන අභ්‍යාසයක් විදිහට අරදුම ඇතින් එනවා. මුලින්ම අපි කරන්නේ සිරුර හිස් කිරීම. ඒ නිසා අපි මේ නාස්පුඩු අසල තියෙන ශ්වසනය එළියට යදමු. බ්‍රීත් ආ දැන් නැවත අදින්. ඉන්පසු වහ මේ නාසයේ වහ අනිත් නාස්පුඩුවෙන් මේ පිටතට යොමු කරනවා. නැවත එයින් ගන්නවා. නැවත වසනවා මේ පිටු. මේ ආකාරයෙන්
ඔබට කැමති තාක් වේලාවක් මේ සිදු කරන්න පුළුවන්. ඒ අපි ශෝෂණ පද්ධතිය ඇතුළත යමන් කරනවා, ඇතුළත තියෙන ගර්ත පිරිසිදු කරනවා. ඒ අතුරතුර මේ ව්‍යායාමය අපි සිද්ධ කරනවා. මෙසේ මේ සුලගිල්ලත් වෙදගිල්ලත් දෙකෙන් වම්නාස්කෝරේ වසන්න පුළුවන්. ඒ වම්නාස්කෝරේ වසන විට අනිවාර්යයෙන්ම දකුණු නහස් කොඩුව විවරව තියෙන්න ඕන. දකුණු නහස් කොඩුව වසනකොට වම් නහස් කොඩුව ඉවර තියෙන්න ඕන. ශෝෂණය සම්පූර්ණයෙන්ම පෙනහළු පුරවලා තියෙන ශෝෂණය සම්පූර්ණයෙන්ම ඉවත් වෙන්න ඕනේ. ශෝෂණය එළියට පිට කරන්න. අපි බ්‍රීත් අවුට් එක කියන ආකාරයෙන් හඳුන්වනකොට ශෝෂණය එළියට පිට කරනකොට අපේ පෙනහළු හිස් විය යුතුය. පුළුවන් තරමටම හිස් කරන්න. ඒ වගේම බ්‍රීත් ඉන් ශෝෂණය ඇතුළට ඇද ගන්නකොට අපිට පුළුවන් ඉතා වේගවත් සියුම්ව සහ පෙනහළු ඉතා හොඳින් පිරියන ආකාරයෙන් ගන්න ඕන ශ්වසනය තුළ. මෙසේ මේ ශ්වසන අභ්‍යාස කිරීම ඔබට ඉතාම ප්‍රයෝජනවත් වේ. එදිනදා කටයුතු වල පෙනහළු ගරුද කපාට ආශ්‍රිත වන රෝගවලදී මාත්‍රා සුව මේක කරන්න ඕන. ළඟ සිටින වෛද්‍යවරු හම්බ වෙන්න ඕන. ඔබට සමීපතම වෛද්‍යවරයාගෙන් මේ සම්බන්ධයෙන් තව තොරතුරු ගන්න පුළුවන්. ඔවුන් ඔබේ තියෙන පරිසර පද්ධතිය බලලා ඔබට ඉතා පහසුවෙන් සකසා ගන්න පුළුවන් මේ පුළුස්සන දුම් වර්ග මොනවද තියෙන්නේ කියලා ප්‍රතිනිධි වශයෙන් ඔබට ලබා දෙයි. වෙන අප බලාපොරොත්තු වෙනවා මේ වීඩියෝයෙන් ඔබට ප්‍රයෝජනයක් වෙන්නේ නැති මේ කෘෂිවරුන් පවා අනුමත කරන ලද ක්‍රමවේදය මේ දිගු කල් කිරීමේ මානසික සුවය පවා අත්විඳීමට සුදුසුයි. මේ මරණාන්තයට දක්වාම අත්‍ය වූ ශ්වසන අභ්‍යාස විදි කීපයක් එසේ නම් සර්ව සුදුසුයි.